ආයිබෝවන් අද අපි හදන්න යන්නේ වැල්දොඩම් කොළ වලින් රසම රස මෙල්ලුම්. අපි ඉස්සෙල්ලම වැල්දොඩම් කොළ ටිකක් අරගෙන හොඳට සෝදලා මෙන්න මේ වගේ සිහින්ව ලියා ගන්නවා. ඊළඟට බ්ලෙන්ඩර් ජායකට හරි නැත්නම් වංගෙඩියට හරි පොල් සල්පයක්, ලුණු සල්පයක්, අබ කුඩු සල්පයක්, කහ කුඩු සල්පයක්, අමු මිරිස්, රතු ලූණු, සුදු ලූණු මේ වගේ එකතු කර ගන්න. ඊළඟට බ්ලෙන්ඩර් ජායකින් මේ වගේ හොඳට අඹර ගන්නත් පුළුවන් නැත්නම් වංගෙඩියට දාගත්තා නම් හොඳට කොටා ගන්න. ඒ හදාගත්තු මිශ්‍රණය මෙන්න මේ වගේ අපි සිහින්ව ලියාගත්තු වැල්දොඩම් කොළ වලට එකතු කරගන්න. දැන් මේ මිශ්‍රණය මේ වැල්දොඩම් කොළ සමග හොඳට එකතු වෙන විදිහට මේ වගේ අනාගන්න. මේ වගේ භාජනයක් ලිපෙන් තියලා මේ භාජනය හොඳට රත් වෙනකොට අපි කලින් සකසාගත්තු මේ අපේ වැල්දොඩම් කොළ මිශ්‍රණය මේ වගේ දාන්න ඕනේ. ඊට පස්සේ මේ වගේ හොඳට හැඳි ගන්න. ගොඩක් වෙලා මෙහෙම තියන්න අවශ්‍ය නැහැ. කොහොම ඉක්මනට අපිට මේ පලා මැල්ලම රසයට හදා ගන්න පුළුවන්. දැන් මේ වෙලාවේ හොඳ සුවඳක් එනවා. දැන් අපේ වැල්දොඩම් කොළ එක තැම්බුණා ඇති. දැන් මේ වෙලේ ලිපෙන් බා ගන්න ඇති. දැන් මේ භාජනයේ තියෙද්දි තව වැල්දොඩම් කොළ මැල්ලම හොඳට මැලවෙන නිසා ඉක්මනටම අපි වෙන භාජනයකට මාරු කරගන්න. මේ වෙලාවේ අපි දෙහි සල්පයක් එකතු කර ගන්නවා. එහෙනම් ඕගොල්ලොත් මේ වගේ වැල්දොඩම් කොළ මැල්ලුමක් හදලා රස බලන්නකෝ. එහෙනම් අපි අලුත් වීඩියෝ එකකින් ඉක්මනටම හමු වෙමු. සුබ දවසක්.